ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂා YouTube channel එකට. මේ වීඩියෝ එක කරා මම ඔයාලට කියා දෙන්න යන්නේ YouTube එකේ සිද්ධ වෙන්න යන අලුත් අප්ඩේට් එකක් සම්බන්ධව. ඉතින් මේ අප්ඩේට් එක නිසා content creators ලට එක පැත්තකින් වාසියක් තියෙනවා. earning එකක් ගන්න channel එකක් ගත්තාම ලොකු අවාසියක් තියෙනවා. ඒ වගේම videos බලන viewer ගේ පැත්තෙන් ගත්තොත් වාසියක් තමයි මේ අප්ඩේට් එක නිසා සිද්ධ වෙන්නේ. අපි මේ අප්ඩේට් එක ගැන පොඩි කියන්නේ හොඳ knowledge එකක් ලබා ගමු වීඩියෝ කිවරණකම් බලන්න. මම percentage එකක් විදියට calculate කරලා පෙන්නන්න. ඒ කියන්නේ calculation එක පෙන්නන්න analytics use කරලා Google මේ YouTube analytics use කරලා ඔයාලටත් මගේ step follow කරලා බලා ගන්න පුළුවන්. ඔයාලගේ earning revenue එක ගත්තාම කොච්චර percentage එකක් මේ නිසා අයින් වෙයිද ඊළඟ මාසේ revenue type එකෙන්. ඉතින් මේ අප්ඩේට් එක සිද්ධ වෙන්නේ 2023 අප්‍රේල් 6 ඉඳන් YouTube එකෙන් තීරණය කරලා තියෙනවා. ඒ කියන්නේ YouTube එකේ ඇඩ්වර්ටයිස්මන්ට් වර්ග කීපයක් තියෙනවා. ඒවා තමයි free roll ads, mid roll ads, overlay ads, විවිධාකාරයේ ඇඩ්වර්ටයිස්මන්ට් තියෙනවා. අපි වීඩියෝ එකක් ප්ලේ කරනකොට YouTube එකේ මුලදී ප්ලේ වෙනවා, skip කරන්න පුළුවන් ads, barry ads, ඒ වගේම වීඩියෝ එකක් බලනකොට වීඩියෝ එකේ ඇතුළේ banner එකක් වගේ පොඩි ඇඩ් එකක් ප්ලේ වෙනවා. අපි එකට කියන overlay ads කියලා. ඒ වගේම PC එකෙන් ලැප් එකෙන් වීඩියෝ එකක් බලනකොට දකුණු අත පැත්තේ උඩම වගේ banner එකක් වගේ පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ප්ලේ වෙනවා. ඉතින් මේ ඇඩ්වර්ටයිස්මන්ට් වර්ග නිසා තමයි content creators ලට මුදලක් හම්බ වෙන්නේ. ඉතින් මෙතනදී YouTube එකෙන් තීරණය කරලා තියෙනවා අප්‍රේල් 6 ඉඳන් මේ overlay ads YouTube එකෙන් remove කරන්න. එතනදී දක්වලා තියෙන main reason එක තමයි වීඩියෝ එකක් බලන කෙනෙක්ට ගේ engagement එකට මේක හානියක්, මේක බාධාවක් කියලා තමයි යාලා කියන්නේ. ඉතින් මේ overlay ads අයින් කරාම මේ කියන engagement එකට සිද්ධ වෙන හානිය අවම වෙනවා කියලා තමයි යාලා කියන්නේ. ඒ කියන්නේ ඇත්තටම එහෙම එකක් තියෙනවා තමයි. මම වුණත් වීඩියෝස් බලනකොට ඔය කියන overlay ad එකක්, ඒ කියන්නේ වීඩියෝ එක ඇතුලේ කියන ඔය කියන advertisement එක play වෙනකොට අපිට සමහරවිට screen record එකක් කර බලනකොට වුණත් එතනදී ප්‍රශ්නයක් ඒක. ඉතින් එහෙම පොඩි engagement එකේ ප්‍රශ්නයක් තියෙනවා. නමුත් content create කරන අයගේ පැත්තෙන් ගත්තාම revenue source එකෙන් 12%ක 13ක 14ක සමහරවිට 17ක ලොකු percentage එකක් මේ නිසා අයින් වෙනවා. ඒක අපිට dollar value වලින් ගත්තාම රුපියල් වලට convert කරොත් තවත් ලොකු පාඩුවක්. ඒක හරි අමාරුයි දරා ගන්න. දැන් මගේ ගත්තොත් total channel ප්‍රමාණයෙන් මම calculate කරලා බැලුවා ඩොලර් 1000කට වැඩි ප්‍රමාණයකට මේ overlay ads නිසා income එකක් තියෙනවා. ඒකට ඒක අයින් වෙනවා අප්‍රේල් 6 ඉඳන් ඊට පස්සේ මේ generate වෙන revenue source එකකින් මේ percentage එක අයින් වෙනවා. ඉතින් ඒක හරි පාඩුවක්. අපි බලමු දැන් මම දකින්න නම් මේ අප්ඩේට් එක ඒ කියන්නේ YouTube එකේ future එකට හොඳ දෙයක්. but content creators ලට මේක revenue එක ගත්තාම මේක ලොකු පාඩුවක්. දැන් එයාලා short introduce කරානේ, YouTube shorts revenue introduce කරානේ. ඒකේ RPM value එක ගත්තාම 0.02යි 0.01යි 0.04යි. හරිම අඩු RPM value එක. views මිලියන ගාණක් යන්න ඕනේ ඩොලර් පොඩි මුදලක් එකතු කරගන්නත්. ඉතින් අපිට ලංකාවට available sources ගත්තාම super chats, membership ඒවා available නැහැනේ ගොඩක් වෙලාවට. ඉතින් ඒක නිසා අපිට අර YouTube advertisement අර කියන source එක විතර අපිට income source එක විතර තියෙනවා. ඉතින් ඒකෙනුත් අර percentage එකක් එයාලා remove කරනකොට අපිට ඒක ලොකුවට බලපානවා. ඉතින් අපි බලමු YouTube එකෙන් මොන වගේ දෙයක් ඉස්සරහට introduce කරයිද, තව මොන හරි advertisement type එකක් introduce කරයිද, එහෙම නැත්නම් අපේ RPM value එක increase කරන්න, ඒ කියන්නේ views 1000කට ගෙවන මුදල මොකක් හරි වැඩිවීමක් සිද්ධ වෙයිද මොකක් හරි කියලා. දැන් ඒකත් එක්ක මට මතක් වුණ දෙයක් තමයි YouTube එකේ advertisement type එක අනුවත් ගෙවන මුදල වෙනස්. ඒ කියන්නේ මම මේක පෙන්නන්නම් වීඩියෝ එකේ screen record එකේ. ඒ කියන්නේ overlay ads වලට ඒ කියන්නේ company මෙතනදී වැදගත්ම point එකට දැන් ආවේ. ඒ කියන්නේ YouTube එකට advertisement බාර දෙන companies තියෙනවනේ. මේ advertisement බාර දෙන companies ගත්තාම overlay ads කියන ඒවට වැඩි මුදලක් යන්නේ නැහැ. යාට ලේසියෙන් ඒකට සල්ලි දාන්න පුළුවන්. ලොකු බජට් එකක් යන්නේ නැහැ. හැබැයි වීඩියෝ එකේ මුලදී play වෙන අර pre roll ads, mid roll ads වගේ ගත්තාම ඒවට companies වලින් වියදම් කරන්න ඕනේ මුදල ඉතා ඉහළ මුදලක්. ඒ කියන්නේ CPM value එක වැඩි මුදලක්. ඒ කියන්නේ views 1000කදී ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ කරන්න කම්පැනි එකකින් ලබා දෙන්න ඕනේ මුදල වැඩි යගයක් ඔය කියන අර
වීඩියෝ ඇඩ්වර්ටයිස්මන්ට් වලට. හැබැයි all ads වලට යන CPM value එක ගොඩක් වෙලාට දශම ගණන් 0.0 ගණන්. නමුත් අරවට සමහරකට 3.0 ගණන් 2.0 ගණන් ලොකු ඩොලර් value. ඉතින් all ads ගත්තාම ඒක නිසා අර total percentage එකක් ගත්තාම revenue එකෙන් මම අර එකයි කිව්වේ 13ක් 14ක් 15ක් වගේ ප්‍රමාණයක්. නමුත් ඒක ලොකු income source එකක් නම් ලොකු percentage එකකින් තමයි එන්නේ. කියන්නේ ඩොලර් 100ක් නම් ඔයාගේ මේ මාස income එක YouTube එකේ 13ක් නම් all ads හරහා generate වෙන income එක ඔයාලගේ ඊළඟ මාස income එක ඩොලර් 87ක් වෙනවා. ඒක තමයි සරලවම කිව්වොත්. ඉතින් අපි බලමු දැන් screen record එකට දැන් යන්. ඉතින් මම හිතනවා මම හරි එක්ස්ප්ලේන් එකක් කරා මේ අප්ඩේට් එක සම්බන්ධව. ඒක වාසි ගැන කතා කරොත් වීඩියෝ එකේ engagement එකට හානියක් නෙමෙයි all ads කියන එක. ඒක නිසා තමයි මේක remove කරන්නේ. ඒක නිසා content creators ලගේ වීඩියෝ එකේ average view duration එක හෝ වීඩියෝ එකේ engagement එක පැත්තෙන් ගත්තාම මේකෙන් හොඳ වාසි සාගත පැත්තක් තියෙනවා. ඒගේම වීඩියෝස් බලන අයට කොහොමත් ඩැමේජ් එකක් නැහැ නේ, හානියක් නැහැ නේ. ඒක නිසා එතනත් ඕකේ. ඉතින් ඒක තමයි වාසි පැත්තෙන් ගත්තොත් අපි එහෙනම් වීඩියෝ එකේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට යමු. ඔයාලා හැමෝම YouTube ස්ටුඩියෝ එකේ channel analytics වලට එන්න. channel analytics වලට ඇවිල්ලා මේ දකුණු අත පැත්තේ උඩම තියෙන advanced mode කියන එක ක්ලික් කරන්න එක සැරයක්. ක්ලික් කරාට පස්සේ ඔයාලට open වෙනවා මේ වගේ page එකක්. ඒකේ මේ more කියන එක ක්ලික් කරලා add type කියන එක සැරයක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලා ටිකක් පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් skippable video ads, display ads, buffer ads මේම advertisement තියෙනවා. මෙතනින් මේ display ads කියන එකේ එක යටතේ තමයි overlay ads කියන එක අයිති වෙන්නේ. එතකොට දැන් display ads නිසා ඒ කියන්නේ overlay ads remove කිරීමෙන් 100ට මගේ channel එකේ නම් ඔයාලට බලා ගන්න පුළුවන් 12.7ක revenue source එකක් අයින් වෙනවා. ඒ කියන්නේ dollar value වලින් ගත්තොත් ඩොලර් 10.74ක් මෙතනදී අයින් වෙනවා. total revenue එකේ. හරිද? ඉතින් ඒක සැලකිය යුතු මට්ටමක්. ඒකයි මම කිව්වේ average එකක් විදිහට මම ඔයාලත් බලන්න ඔයාලගේ channel එකෙන් කොච්චර ප්‍රමාණයක් යනවද කියලා. මම හිතන්නේ ගොඩක් average එකක් කියන්නේ 10%යි 120යි අතර වගේ මේ overlay ads නිසා YouTube revenue එකක් ඉදිරි මාසයේදී ඒ කියන්නේ මේක play කරන එක අයින් වෙනවා. එතකොට මේ tab එකේ overlay ads කියන එක අයින් වෙනවා. දැන් මෙතන මෙන්න මේ question mark එකට ඔයාලගේ cursor එක අරන් ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක යටතේ තියෙනවා මෙන්න මේ තැනක ඔයාලා බලන්න overlay ads කියලා මෙතන තිබ්බා මට මතක විදියට. මේ තියෙන්නේ overlay on the bottom of the video. මේකේ size එක මෙතනින් mention කරලා තියෙනවා. ඉතින් මේක තමයි remove වෙන්නේ. ඒක තමයි මම ඔයාලට දැන් කිව්වේ මේක percentage එකක් විතර මෙච්චරක් අයින් වෙනවා කියලා. ඉතින් මම ඔයාලට කලින් කිව්වා video advertisement බාර දෙන companies වලින් අඩු මුදලක් තමයි වැය කරන්නේ මේ ඒ කියන්නේ වැය කරන්නේ මේ overlay ads බාර දෙන්න. ඒක නිසා තමයි මේ CPM value එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් overlay display ads වලට යන views 1000කට යාලා වියදම් කරන මුදල දශම ගාන ඩොලර් දශම ගාන. හැබැයි අනිත් skippable video ads, buffer ads ඒවට CPM value එක ගොඩක් ඉහළ ගයක් තියෙනවා. ඉතින් මම හිතනවා දැන් මම කියපු පැහැදිලි කරපු දේවල් හොඳට තේරෙන්නේ නැති කියලා ඔයාලට. ඉතින් ඔයාලත් බලන්න ඔයාලා earning ගන්න channel එකක් නම් ඔයාලට කොහොමද මේක බලපාන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.